වැඩසටහන මැදදී මම හිතුවා තෑගි ප්‍රදානය කරන්න අවශ්‍යයි කියලා. මොකද වෙනදා වගේම අද දවසේදී ඒක හොඳයි. කලින් දීලා තියෙන කොට අපත මොනොත් ඒක කවදාවත්ම නෑ. මම හිතන්නේ වෙනදා වගේම අපිට බොහොම වටිනා තෑගක් Lycan Active and Casual wear අනුග්‍රහයෙන් අපිට ලබා දීලා තියෙනවා. මේ Lycan products වල තියෙන විශේෂත්වය තමයි It's okay, you can pass. Thank you. Lycan Drytex තාක්ෂණය යොදාගෙන උසස් සමුද්‍රව්‍ය වලින් තමයි නිෂ්පාදනය වෙන්නේ. අනේ ඒ නිසා තමයි මේ Lycan Active and Casual wear අනිකුත් බ්‍රෑන්ඩ්ස් වලට වැඩිය වෙනස් වෙන්නේ. මම හිතන්නේ හැම කෙනෙක්ම හැඳලා වෙනස වටහා ගනී කියලා මං හිතනවා. ඒ වචන ටිකට ඒ හින්දාම තමයි මේ කලාවේ සම්බන්ධලා ඉන්නේ. වැඩ කටයුතුත් එක්ක දැන් මේ දවස්වල ආචාර්ය උපාධිය කරන ගමන් ඉන්නේ. අලුත් ටෙලිනාට්‍යයක් මේ පටන් ගන්නවා විකාශන පටන්. ලොකුම අභියෝගය. ඉතින් ඒක එක්ක තමයි මම කාලය ගත කරන්නේ. ඒක එතකොට ආසාවෙන් ඉන්නවා. ඊට පස්සෙත් ඉතින් පොඩ්ඩක් ඒ වෘත්තීය ජීවිතේටම වැඩි කාලයක් වෙන් කරන්න සුළඟ ඔබ වෙයි මිලට දිය ගලන වාගේ ගයා ස්නේහ පාර එක්ක නටපු මගේ හැඩකාරී උඹේ දත්තොස්තර උපාදියට අද මගේ බාරි කොන්දොස්තර එක්ක නටපු මගේ හැඩකාරී උඹේ දත්තොස්තර උපාදියට අද මගේ බාරි